මෙන්න මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ වෙබ් ක්වෙස්චන් සීරීස් එකට තියෙන 21 වෙනි ක්වෙස්චන් එක. මම මීට කලින් ක්වෙස්චන් 20ක් ඩිස්කස් කරලා දිනවා මෙන්න මේ වෙබ් ක්වෙස්චන් සීරීස් එක යටතේ. අනිවාර්යයෙන්ම අන්න ඒ ටික බලලා මෙන්න මේ වීඩියෝ එක බලන්න ඉන්න. තාපට දැන් මම කියන්න ඕනේ අතට ක්වෙස්චන් 20 දී අපි ඩිස්කස් කරපු දේම තමයි මේ ක්වෙස්චන් එකේදී තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා ඒකට කොටස් ටිකක් එකතු කරලා ඩිස්කස් කරන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයා 20 වෙනි ක්වෙස්චන් එක නම් බලලා ඉන්න ඕනේ මේක බලන්න. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. අපි දැන් බලමු මොකක්ද අද අපි ලැබිලා තියෙන ක්වෙස්චන් එක කියලා. මම මෙතනින් වෙබ් ඩෙවලොප්මන්ට් යටතේ 21 වෙනි ක්වෙස්චන් එක තමයි අද අපි ඩිස්කස් කරන්නේ. මෙන්න මේ විදිහට තමයි අද අපිට ක්වෙස්චන් එක ලැබිලා තියෙන්නේ. මේක දෙයට මේගොල්ලෝ කියනවා create sign in page below. In this case, you can use HTML and CSS and Bootstrap. Using the database we used in the previous question, set up a mechanism to log into the website. In this case, you should validate all fields in this interface. If we click in the sign in button without entering an email address, then should be show a pop-up with an input field and set email button. Using the pop-up we should be able to set value to the email field. If we click the sign in button with entering password, then should be show a pop-up and input field and set password button. Using the pop-up we should be able to set value to the password field. If successfully using in the redirecting to the home page, in home page should be show the user first name. Hi first name. මෙන්න මේ විදිහට තමයි අද ක්වෙස්චන් එක අපිට ලැබිලා තියෙන්නේ. මේක ඇත්තටම අපි කලින් කතා කරපු ක්වෙස්චන් එකේම කොටසක්. අපි කලින් කතා කරපු ක්වෙස්චන් එකේම කොටසක්. එතකොට අපිට කරන්න තියෙන්නේ ඒකේ තියෙන sign in button එකට මෙන්න මේ විදිහේ sign in page එකක් create කරන්න තමයි තියෙන්නේ. create කරලා මෙන්න මේකේ sign in page එකේ email සහ password කියලා input field එකක් ලබා දීලා මේකේ sign in කියලා button එකක් create කරන්න කියලා මේගොල්ලෝ අපිට කියලා තියෙනවා. ඊට අමතරව මේකේ අපි බැරි වෙලාවකවත් මෙන්න මේ email field එකේ සහ password field එකේ කිසිම value එකක් නැතුව sign in button එක click කරොත් මෙතන අපිට error message එකක් පෙන්වන්නේ මේ කියන්නේ මෙන්න මෙතන pop up window එකක email address එක දාන්න pop up window එකක් ගන්න කියලා තමයි අපිට මේගොල්ලෝ කියලා තියෙන්නේ. මම මේකට පාවිච්චි කරලා තියෙන්නේ Bootstrap කියන framework එක. මම ඒක ඩිස්කස් කරලා දෙවල් කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට තමයි අපිට ක්වෙස්චන් එක ලැබිලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන දැන් අපි දෙකම දාලා දැන් ඒක විතර pop up window එකෙන් අරගෙන හරි කොහොම හරි මෙතන email address එක සහ password එක යන දෙකම දාලා නිවැරදි ආකාරයට sign in වුණාම අපිට කියනවා මෙන්න මෙතන home page එකට අපිව අරගෙන යන්නලු. home page එකේ hi කියලා first name එක තමයි එතන view කරන්න කියලා ඒගොල්ලෝ අපිට කියලා තියෙන්නේ. ඒ කියන්නේ hi කියලා දැන් මේ log වෙන කෙනාගේ ඒ කියන්නේ අපි sign up එකේ first name එක ලබා දෙනවානේ. අන්නේ sign up එකේ first name එක search කරලා අරගෙන එතෙන්ට hi කියලා දාලා අන්නේ first name එක දෙන්න කියලා තමයි මේගොල්ලෝ අපිට කියලා තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මම මේක කරගෙන තියෙන්නේ කියලා. මුලින් මම view answer button එක click කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මට මෙන්න මේ විදිහට button ටික click කරනවා. ඊට පස්සේ මට තියෙන මෙතන sign in වෙන්න. sign in වෙනවා මේක click කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මට sign in වෙන්න මේක view වෙන්නේ. එතකොට මම database එකේ කලින් මෙන්න මේ විදිහට කලින් කෙනෙක්ව රෙජිස්ටර් කරගත්තා වල මතක ඇති මම කලින් වීඩියෝ එකේම මම ඒ data එකම මේකෙදිත් use කරන්නම්. එතකොට මම දැන් මෙතන email සහ password field වල මුකුත් add නොකර නිකම්ම sign in button එක click කරපුවාම පේන මේ විදිහට no email කියලා alert එකක් එනවා. ඒක මම okay කරපුවාම මෙන්න මේ විදිහට pop up window එකක් මට open වෙනවා. මම cancel කරලා දාගන්නම්. ඊට පස්සේ මම දැන් මෙතන ඇත්තටම අපි දෙමු email address එක මෙතන copy කරගෙන අරන් ඇවිල්ලා මෙතන අපි email address එකක් දෙමු. දැන් මෙතන මම මෙතන මුකුත් දෙන්නේ නැතුව මම sign in button එක click කරලා මේක okay කරලා මෙතෙන්ට email address එකක් දාලා මම paste කරගන්නවා මේක. okay කරපුවාම ඔයාලට පේනවා මෙන්න මෙතන ඒ email address එකම වැටෙනවා. ඊට පස්සේ මම password එකක් නොදී මෙතන sign in වෙන්න හදද්දී එතනත් මෙන්න මේ වගේ no password කියලා මේ විදිහට pop up window එක open වුණාට පස්සේ මම database එකෙන් ගිහිල්ලා ඒකේ password එකත් copy කරගෙන ඇවිල්ලා මෙතන මෙන්න මේ විදිහට paste කරලා okay කරපුවාම ඔයාලට පේනවා මෙතනත් ඒ password එක මේ විදිහට වැටුණා. ඊට පස්සේ මම sign in button එක click කරාට පස්සේ
මෙන්න මේ විදිහට sign in success කියලා මට alert එකක් එනවා. ඒක මම ඕකේ කරපුවාම මෙන්න මේ විදිහට hi Shenu කියලා home page එකට අපිව අරගෙන ආවා. දැන් අපි බලමු මේ Shenu කියන්නේ මේ log වෙච්ච user ගේ first name එකද කියලා. ඔව්. log වෙච්ච user ගේ first name එක තමයි Shenu. අන්න ඒ හින්දා තමයි මෙතන hi Shenu කියලා මේ විදිහට view වෙන්නේ. දැන් ඒ requirement එක අපි මේ විදිහට සාර්ථක කරගෙන තියෙනවා. අපි දැන් බලමු මේක කොහොමද coding part එක කරගෙන තියෙන්නේ කියලා. coding part එකේදී මුලින් මම මෙන්න මෙතන login php file එකෙන් පටන් ගන්නවා. login php එකේ තමයි මම මෙන්න මෙතන මේ අපේ login page එකේ කියන්නේ මෙන්න මේකේ design එක create කරගෙන තියෙන්නේ මෙන්න මේ login php කියන file එකේදී. login php කියන file එකේදී අතර මේ button දාගන්න එක input tag තියෙන එක placeholder තියෙන එක මම ඇත්තටම කලින් videos වල ගොඩක් කතා කරලා තියෙනවා. ඒ වගේම මෙතන මම bootstrap සහ style කියන්නේ css file එක මම link කරගෙන තියෙනවා. ඊට පස්සේ ගත්තාම මෙන්න මෙතන මම on click කියන event attribute එකේදී මෙන්න මෙතන sign in කියන function එක call කරලා තියෙනවා මෙන්න මේ sign in කියන button එකට. අපි දැන් බලමු මොකක්ද මෙන්න මේ sign in function එකේදී වෙන්නේ කියලා. මෙතනින් ගියාම මෙන්න මේ විදිහට මම sign in function එක මේ විදිහට අරගෙන තියෙන්නේ. මෙතන email සහ password දෙක මම document.getElementById කියලා දාගෙන අරගෙන තියෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම XML HTTP request එකක් create කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන post method එකෙන් login pro php කියන file එකට post method එකෙන් යාලා තියෙනවා data ටික. ඊට පස්සේ ඒ file එක ගිහලා බලපුවාම මෙන්න මේ විදිහට මම session එකක් start කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන කරලා තියෙනවා මම post method එකෙන් එන data ටික මේ විදිහට මම අරගෙන තියෙනවා variable වලට. ඊට පස්සේ ගත්තාම මෙන්න මෙතන මම validation part එකක් කරලා මෙන්න මේ විදිහට මේ ඔක්කොම හරි ගියාට පස්සේ මෙන්න මේ විදිහට database එකට search එකක් ගහලා බලනවා එක row එකක මෙන්න මේ user ඉන්නවද කියලා. ඒ කියන්නේ එක row එකක මෙන්න මේ email එක සහ password එක කියන data දෙකම එක row එකක තියෙනවද කියලා. ඊට පස්සේ මම මේක තිබ්බොත් එහෙනම් මෙතන echo එකක sign in success කියලා මෙන්න මේ විදිහට දාගෙන තියෙනවා echo එකක print එකක්. එහෙම නොවුනොත් මම no person කියලා echo එකක print එකක් දාගෙන තියෙනවා. මම දැන් කලින් ඔයාලට පෙන්නන මෙතන sign in success කියලා ආපු එක මම දැන් ඔයාලට පෙන්නනවා මෙතෙන්ට අපි නිකන් බොරු email එකක් දාමු. අපි දාමු abc කියලා. abc@gmail.com කියලා දාගෙන මෙතන අපි password එක දෙමු මොකක් හරි එකක් දෙමු අපි අපිට කලින් කියලා password එක දෙමු. මෙයාගේ password එක අපි copy කරගෙන ආවිල්ලා ඒක මෙතෙන්ට දෙමු බලන්න. ඊළඟ sign වෙනවා මෙන්න මේ විදිහට no person කියලා තමයි alert එකක් කියන්නේ. අයියේ ඉතින් එහෙම person කියලා මේක register වෙලා නැහැනේ, sign up වෙලා නැහැනේ. අන්න ඒ හින්දා තමයි අපිට ඒ වගේ alert එකක් එන්නේ. ඒක මෙන්න මෙතන තමයි හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේකට ගියාම නැවතත් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මම මේක අරගෙන තියනවා. මෙන්න මෙතන එන ටෙක්ස්ට් එක මෙන්න මෙතනින් එන ටෙක්ස්ට් එක echo එකේ sign in process කියන එක කියන්නේ sign in success කියන එක ආවොත් තමයි මෙන්න මෙතනින් ඒක response text මම text එක අරගෙන තියනවා. මෙතන sign in text කියන එක ආවොත් තමයි මෙතන window location එක home php එකට අරගෙන යන්නේ. ඒ කියන්නේ home php එකේ තියෙන මොකද්ද? home php අරගෙන ගියාම home php එකේදී තමයි එයාගේ අර මෙන්න මෙතන මෙන්න මේ විදිහට session එකක් start කරලා ඒ එන userව අරගෙන එයාගේ first name එක මෙන්න මේ විදිහට view කරගෙන ඒකට මෙතනින් h1 tag එක මම hi කියලා දාගෙන තියෙනවා. hi කියලා අරගෙන එයාගේ first name එක search කරලා මේ විදිහට අරගන්නේ. මෙන්න මේ විදිහට තමයි මම මේක create කරගෙන තියෙන්නේ. මම නැවතත් ඔයාලට මුලින්ම මේකේ coding ටික පෙන්නන්නම්. එතකොට කවුරු හිතුවත් මොකද මේ sign up process මේ sign මෙන්න මේ ටික තියෙන කියලා. ඒතර මේක මම කලින් question එකේදී discuss කරා. මොකද මම මේ කලින් question එකම ඉස්සරහට අරන් එන්නේ. ඒතර මම මේකේ add කරපු ටික විතරයි මෙතනදී ඔයාලට කතා කරේ. මේක තියෙන මම ඒතර කලින් කතා කරලා තියෙන කමල මම නැවතත් පෙන්නන්නම්. ඊට පස්සේ home php file එක මේ විදිහට තියෙනවා. ඊට පස්සේ ගත්තාම login process එක මේ විදිහට තියෙනවා. login php එක මේ විදිහට තියෙනවා. JavaScript එකේ අත් දෙකට දාලා ටික මෙන්න මෙතන තියෙන මේ විදිහට.
ඊට පස්සේ CSS ෆයිල් එක ගත්තාම මෙන්න මේ විදිහට මම ක්‍රියේට් කරගෙන තියෙනවා. ඔව් මෙන්න මේ විදිහට තමයි හිතුර අද රික්වයර්මන්ට් එක මම සාර්ථකව කරගත්තේ. මම හිතනවා ඔයාලට දැන් මේ වගේ හදාගන්න පුළුවන් ඇති කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ තමයි මම ගිහිල්ලා එන්නම්. සියලු දෙනාට සුබ දවසක්.